සුබ දවසක් හැමෝටම. සැප පහසුවට ගමනක් යන්න කැමති ඔයාලට RT Automall Lanka වෙතින් ගෙනල්ලා තියෙනවා අලුත්ම වාහනයක්. Mercedes Benz C180. නම කියූ සැනින් ඉතා ජනප්‍රිය කාගෙත් හොඳ ඉල්ලුමක් තියෙන වාහනයක් තමයි අද අපි ඔයගොල්ලන්ට ගෙනල්ලා තියෙන්නේ. 2010 නිෂ්පාදනය කළ තියෙන මෙම රථය Dimo කම්පැනි එකෙන් තමයි ලංකාවට ගෙනල්ලා තියෙන්නේ. ඒ වගේම තමයි 2011 වර්ෂයේ තමයි රෙජිස්ට්‍රේෂන් එක කරලා තියෙන්නේ. ඉතාම හොඳ තත්ත්වයෙන් තියෙන මෙම රථය විශේෂයෙන්ම අඩංගු වෙන ඔප්ෂන් වන්නේ paddle shifting multi function electronic seat 8 airbags. ඒ වගේම තමයි original Ivory color interior look එකත් ඕගොල්ලන්ට මෙම රථයේ බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඊට අමතරව full option වාහනයකට අදාළ සෑම පහසුකමක්ම මෙම රථයේ සතු වෙනවා. මේ රථයට උනන්දුවක් තියෙනවා නම් අයිතිකරු සමග ඍජුවම කතා කරලා මිල ගණන් කතා කරගෙන ඔබගේ අවශ්‍යතාවය ඉෂ්ට කරගන්න පුළුවන්. ඒ වගේම තමයි කඩවත ප්‍රදේශයේ තමයි මෙම රථය තියෙන්නේ. අදත් අපි ඕගොල්ලන්ට අලුත්ම වාහනයක් ගෙනල්ලා ඕගොල්ලන්ට අවශ්‍ය වෙයි කියලා හිතන මේ වෙලාවේ හැටියට ගානට සාධාරණයක් ඉෂ්ට කරන්න පුළුවන් වාහනයක් තමයි ඕගොල්ලන්ට ගෙනල්ලා තියෙන්නේ. ඔබටත් මේ වගේ වාහනයක් විකුණා ගැනීමට අවශ්‍ය නම් එහෙම නැත්නම් මිලදී ගැනීමට අවශ්‍ය නම් ඔයගොල්ලොත් අපේ channel එකත් සමග සම්බන්ධ වෙන්න අපේ channel එක subscribe කරලා තියාගන්න. එතකොට අලුත්ම වීඩියෝස් තොරතුරු ඔයගොල්ලෝ ළඟටම ගෙන්න ගන්න පුළුවන්. ඒ වගේම තමයි bell icon එකත් click කරලා තියාගන්න.